Welcome to Travel in Laya YouTube channel. ඔන්න අදත් අපි ආවා කැම්පින් වීඩියෝ එකක් අරගෙන. අද අපේ කැම්පින් ලොකේෂන් එක ඇවිල්ලා ඉදල්ගස්සින්න. ඉතින් දැන් ඉන්නේ අපි හපුතලේ නගරේ. විනාඩියෙන් විනාඩියට දේශගුණේ වෙනස් වෙන නගරයක්. එහෙනම් අපි ආයි හම්බෙමු. හයික් එක පටන් ගන්න තැන ඉඳලා අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න, Facebook page එකට like එකක් දාන්න, Instagram follow කරන්න. දැන් අපි හයික් එක පටන් ගන්න තැනට ඇවිල්ලා තියෙන්නේ. පටන් ගන්නෙ මෙතන ඉඳලා තමයි. මෙතන මෙන්න මේ දේවාලයක් තියෙනවා. එතන ඉඳලා පොඩි අඩිපාරක් තියෙන. ඒ පාර දිගේ තමයි යන්න තියෙන්නේ. අද හයික් එකට යනවා. ආසිරි යනවා. එහා පැත්තේ ඉන්නවා වජිරමල්ලි. ඊට එහා පැත්තේ ඉන්නවා අපේ ජීවන්ත. ඉතින් ඒ වගේම වෙන්ද යන චන්දිම මල්ලිත් ඉන්නවා. අපි දැන් මීටර් 750ක් විතර දුර ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එක තැන කන්දක් තමයි අපිට තරණය කරන්න අද තියෙන්නේ. ඉතින් අපේ කට්ටිය දැන් ගිමන් හරිනවා. පේනවා ඇති හයික් එකේ අමාරුව කොහොමද කියලා. ඔන්න අපි කැම්පින් ලොකේෂන් එකට ආවා. මේ ඇවිල්ලා ඉන්නේ එතන. ඒ වගේම ටෙන්ට් එක ෆික්ස් කරා. ඒත් එකම කියන්න ඕන අද අපි ගොඩක් ලකි. ඒකට හේතුව තමයි මේ දවස් ටිකේම මේක අධික වර්ෂාව තිබිලා තියෙනවා. ඒත් අද අපිට වර්ෂාවෙන් ගැටලුවක් නැහැ. බලමු අපේ සෙට් එක මොකද කරන්න කියලා. ටෙන්ට් එක අරගෙන තමයි තියෙන්නේ කීලවල.
මේ තියෙන්නේ රෑට අපි ෆයර් එකක් තියෙනවා කැම්පින් ෆයර් එකක් දැන්ට ලෑස්ති කරලා තියෙන්නේ බඩු ඔන්න තියෙනවා අපේ අද රෑ ගත කරන නිවාහන මල්ලි මොකද තත්තේ පොඩ මූණ පෙන්නනවා මම දැක්ක එක good morning දැන් වෙලාව ඇවිල්ලා 6:05යි බලමු අපේ ෂෙඩ් එක නම් හොඳටම නිදි වගේ යන් එළියට සන්රයිස් එක බලන්න කොහොමද කියලා අපේ කැම්පින් එක අවසానයි. ඉතින් අපි වෙන්ද වගේම කරන දෙයක් තියෙනවා. අපි ගෙනාපු දේවල් සහ පරිසරයේ දාලා ගිය අපද්‍රව්‍ය අපි එකතු කරන් යන්නේ. ඉතින් ඒ වගේම ඔයාලා තේ දේ කරන්න. මොකද ගොඩාක් තැන්වල කැම්පින් කරන තැන දැන් තහනම් කරලා තියෙන්නේ ඒ හේතු හින්දා. ඒ නිසා ඔයාලත් ඒ දේ අනිවාර්යයෙන්ම කරගෙන යන්න. මොකද කියන්න තියෙන්නේ? හැමෝටම පුළුවන් විදිහට දායකත්වයේ දක්වන්න දෙනවා අපේ පරිසරය ආරක්ෂා කරගන්න. සන්දි මල්ලි ඊට මේක තමයි කියන්න දෙන්නේ. මොකද මේ හැමදාම දැන් වංගෙඩි ගලත් යන්න බැරි කරලා තියෙනවා. ඒ වගේ මේවත් නැති කරගත්තොත් හැමෝටම ඉතින් මේව නැති වෙලා ඉස්සරහට වෙන කියන්න දෙයක් නැහැ. මේවා අතට ආරක්ෂා වෙලා පරිසරය ආරක්ෂා කළා හොඳ ගමනක් යන්න try එකක් දෙන්න ඕනේ. අනිවාර්යෙන්